ආයුබෝවන්. දවසේ ලග්න පලාපල, සතියේ ලග්න පලාපල, මාසයේ ලග්න පලාපල, ඒ වගේම තමයි විශේෂ ග්‍රහමාරු පිළිබඳව සෑමදාම දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය subscribe කරන්න. ඔබ සැමට තෙරුවන් සරණයි. ආයුබෝවන්, වාසනාවන්ත සුබම සුබ දවසක් වේවා. අද 2023 පෙබරවාරි මස 16 වන බ්‍රහස්පතින්දා ඉර උදාව පෙරවරු 6:26ට, ඉර බැසීම පස්වරු 6:22ට, රාහු කාලය දිවා කාලයට හා රාත්‍රී කාලයට 1:56 සිට 3:25 දක්වා, සුබ දිශාව උතුර, මරු සිටින දිශාව දකුණ. මේෂ ලග්නය. මේෂ ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල ඉවසීමෙන් යුතුව කටයුතු කිරීම වඩාත්ම සුදුසුයි. ඒ වගේම තමයි වයෝවෘද්ධ පුද්ගලයන්ගෙන් ගුරුහරුකම් හිමිවීමේ වැඩි ඉඩකඩක් පවතිනෝ වගේම ආගම දහමට සම්බන්ධව කටයුතුවලදී ප්‍රධානත්වයක් අරගෙන ඔබ කටයුතු කරන්න උත්සාහ කරනවා. ඉගෙනුම ලබන්නන් සඳහා වැඩි පරිශ්‍රමයක් අද දවස තුල දැරීමට සිදුවෙනෝ වගේම ව්‍යාපාර කටයුතුවල නිරතවන්නන්හට ඉන් යහපත් ප්‍රතිඵල ලබා ගැනීමට අනිවාර්යෙන්ම හැකියාව තිබෙනවා. දෙවියන් වන්දනා කටයුතු වැනි විෂ්ණු දෙවියන් හට පුද පූජා සත්කාර කිරීම නිසා ඔබට අද දවස තුල වැඩි යහපතක් උදා කර ගැනීමට හැකියාව තිබෙනවා. ඒ වගේම ඔබට පුළුවන්කමක් තිබෙනනම් නෙළුම් මලක් පූජා කර දවසේ වැඩ කටයුතු ආරම්භන්න පුළුවන් නම් ඉතාමත්ම සුබයි. ජය වර්ණය වෙන්නේ රතු පැහැය, ජය අංකය වෙන්නේ අංක 9. වෘෂභ ලග්නය. වෘෂභ ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල ඔබගේ විවාහ දිවියේ දෙදෙනා අතර සිදුවන විහිළු තහලුවද සීමා කළ යුතු දවසක්. ඒ වගේම තමයි මුත්‍රාබාධතාවද ඇතිවීමට වැඩි ඉඩකඩ පවතිනෝ වගේම විවාහ ජීවිතය තුළ ප්‍රශ්න ඉවසීමෙන් හා ඉක්මනින් निराකරණය කර ගැනීමට ඔබ වග බලා ගැනීම වැදගත් වෙනවා. උදරය ආශ්‍රිත සෞඛ්‍යමය ගැටලු ඇතිවීමට ඉඩකඩ තිබෙනවා. ඒ වගේම දූ දරුවන්ගේ අධ්‍යාපනය සම්බන්ධව පවතින ගැටලු निराකරණය සඳහා ඉතාමත්ම වෙහෙසෙන්න ඔබට සිදුවේවි. අද දිනය තුල ඔබට පැමිණෙන අසුබ අවම කර ගැනීම සඳහා ආගමික වතාවත්වල නියලි සිටීමෙන් බොහෝ දේවල් සුබ තත්ත්වයන් බවට පත් කර ගැනීමට හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි ඔබට හැකියාවක් තිබෙනවා නම් ඊශ්වර දෙවියන්ට සෙත්පතා දවසේ වැඩ කටයුතු ආරම්භන්න. ජය වර්ණය වෙන්නේ නිල් පැහැය, ජය අංකය වෙන්නේ අංක 5. මිතුන ලග්නය. මිතුන ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල ජීවිතය තුල ලෞකික දේවල් වලට වඩා ලෝකෝත්තර දේ කෙරෙහි වැඩි නැඹුරුතාවයක් ඇතිවිය හැකි දිනයක්. ඒ වගේම තමයි ආදර සම්බන්ධතාවලදී යම් යම් හේතු සාධක මතුවන බවක් පෙනෙන්නට තිබෙනා වගේ විවිධ කලකිරීම් හට ගැනීම ඉඩ ප්‍රස්ථා ඔබට ඇති වෙන්න පුළුවන්. ගංගා මුහුදාශ්‍රිත කටයුතු හරහා විපත් ගෙන දීමට ඉඩකඩක් පවතිනෝ වගේම ඒ සම්බන්ධ කටයුතුවල නිරතව ණය තර්මක් ප්‍රවේසම් සහගතව කටයුතු කරන්න. දේපල සම්බන්ධ හවුල් ගිවිසුම් අත්සන් තැබීමේදී දෙවතාවක්වත් සිතා බලා කටයුතු කිරීම තුළින් ඔබට බොහෝ දේවල් මගහරවා ගන්න පුළුවන් වගේම කලා කටයුතුවල නිරතවන උදවියට ජාත්‍යන්තර අවස්ථා හිමිවීමට ඉඩකඩ පවතිනවා. ඔබට හැකියාවක් තිබෙනවා නම් අද දවස තුල ගිතෙල් මිශ්‍ර පහනක් දැල්වා දවසේ වැඩ කටයුතු ආරඹන්න. ජය වර්ණය වෙන්නේ කොළ පැහැය, ජය අංකය වෙන්නේ අංක 5. කටක ලග්නය. කටක ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල සතුරන් සමග ආරවුල් ආදියට මැදිවීමට වැඩි ඉඩකඩක් පවතිනවා. ඒ වගේම තමයි නීතිමය ගැටලු ආදියට මුහුණ දීමට සිදුවීමට හැකියාව තිබෙන නිසා ඔබ ඒ සම්බන්ධව වැඩි අවධානයකින් යුතුව කටයුතු කරන්න. රැකියා ස්ථානවල කලබලකාරී ස්වභාවයක් පවතිනෝ වගේම සහෝදරයන් හා සමගියෙන් බොහොම කටයුතු කරන ආකාරයක් පෙනෙන්නට තිබෙනවා. කායිකව නැත්නම් මානසිකව පීඩා ගෙන දිය හැකි වෙහෙසකර බවක් ඔබට දැනෙන්න පුළුවන්. මුත්‍රා රෝග ආදීන් අවදානමක් පෙනෙන්නට තිබෙනවා වගේම කොයි ලෙසකින්වත් ඔබට අවදානම් සහගත කටයුතු වලට යොමු වී නොසිටීම ඉතාමත්ම වැදගත්. ඔබට හැකියාවක් තිබෙනවා නම් අද දවස තුල විලඳ පූජා කර දවසේ වැඩ කටයුතු ආරම්භන්න. ජය වර්ණය වෙන්නේ ක්‍රීම් පැහැය, ජය අංකය වෙන්නේ අංක 2. සිංහ ලග්නය. සිංහ ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල සමාජශීලී නැත්නම් ආගමික කටයුතු ආදී නිරත වීමේ වැඩි ප්‍රවණතාවයක් පෙනෙන්නට තිබෙනවා. ඒ වගේම තමයි
කලා විශේෂේශ්‍රයේ නිරත වූවන් උදෙසා නව අධ්‍යාපනික තොරතුරු ඇස්කර ගැනීමට වැඩි ඉඩ ප්‍රස්තාව ලැබෙනවා වගේම විනෝද කටයුතු වල නිරත වීමට ඔබ ඊතරම්ම ඇලුම් කරන්නේ නැහැ. ඒ වගේම තමයි සාහිත්‍ය ප්‍රබන්ධ නැත්නම් නිර්මාණකරුවන්ට සුබදායක වෙනවා වගේම උසස් පුද්ගලයන්ගේ විශ්වාසය දිනා ගැනීමට සමත්වන දිනයක් වීමට වැඩි ඉඩ ප්‍රස්තාවක් තිබෙනවා. ඔබගේ පවුලට සම්බන්ධ නොයෙක් පින්කම් ආදියට යොමු වීමේ වැඩි ඉඩකඩක් පවතින දවසක්. හැකියාවක් තිබෙනවා නම් නෙළුම් මලක් පූජා කර දවසේ වැඩ කටයුතු ආරම්භන වගේම ජය වර්ණය වෙන්නේ රතු පැහැය, ජය අංකය වෙන්නේ අංක 1. කන්‍යා ලග්නය. කන්‍යා ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල කුලී ගෙවල් වල පදිංචි කරවන්නට යම් අපහසුතා ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබ යමක් බාරගෙන කටයුතු කිරීමේදී ඒ සඳහා සැලකිලිමත් වෙනවා වගේම ගේ දොර සුද්ධ භාවිත කර තබා ගැනීමට වෙහෙසි කටයුතු කිරීමට සිදු වෙනවා. ඔබගේ පවුලේ අවශ්‍යතා සම්බන්ධව ඉතා ඕනෑකමින් සොයා බැලීමට යෙදෙනවා වගේම හෘද රෝග ආදීන් ප්‍රවේසම් වෙන්න ඕනේ. ඒ වගේම තමයි දරුවන් සඳහාද විවිධ වියදම් පවතින නිසා මුදල් තැන්පත් ධනය වැය වීමක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි කලක් ඉන්න ඔබට හමු නොවු මිතුරු ඇසුරක් ඔබට බලාපොරොත්තු වෙන්න පුළුවන් වගේම හැකියාවක් තිබෙනවා නම් ගිතෙල් මිශ්‍ර පහනක් දැල්වා දවසේ වැඩ කටයුතු වරඹන්න. ජය වර්ණය වෙන්නේ කොළ පැහැය, ජය අංකය වෙන්නේ අංක 5. තුලා ලග්නය. තුලා ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල දේවාල හා දෙවියන් ගැවසෙන ස්ථාන ආදියට ඔබගේ සිත යොමු කරන්න පුළුවන්. ඒ වගේම තමයි sannivedana මාධ්‍ය කටයුතු කරන්නන්ට ඔබගේ හැකියාව හොඳින් ඉස්මතු කිරීමේ හැකියාවක් පවතිනවා. කලා කුසලතා ප්‍රකට වන දිනයක් වගේම වෘත්තිය තුළ ඔබගේ ප්‍රධානත්වයක් ඔබට ලැබෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඥානය මෙහෙවා කරන ලබන කටයුතු සඵල වීමට වැඩි ඉඩකඩ පවතිනෝ වගේම ඔබගේ උපන් කුසලතා වැඩි දියුණු වන දවසක් ලෙසත් හඳුන්වන්න පුළුවන්. සතුරන් නැතිවීමේ වැඩි ප්‍රවණතාවයක් පවතිනෝ වගේම හදිසි අසනීප තත්ත්වයන් උද්ගත වීමට හේතු පැවතින නිසා ඒ පිළිබඳව වැඩි අවධානයකින් සිටිය යුතුමයි. ඔබට ඊශ්වර දෙවියන් වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භීමට හැකියාවක් තිබෙන නම් ඉතාමත්ම යහපත්. ජය වර්ණය වෙන්නේ නිල් පැහැය, ජය අංකය වෙන්නේ අංක 6. වෘශ්චික ලග්නය. වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල හදිසි ධනලාභ මතුවීමට හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි ලොතරැයි කටයුත්තකට යොමු වීමද එයින් ඔබට විශාල ලාභයක් නැත්නම් එවැනි දිනුමක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. පැවති අසනීපවල වැඩිවීමක් අද දවස තුල දක්නට ලැබෙනා වගේම නිදහස් මත දැරීමට ඔබ උත්සාහ කරනවා. සහෝදර සහෝදරියන්ගේ උදව් උපකාර ලබා ගැනීමට හැකියාව තිබෙනා වගේම පැරණි යාන වාහන මිලදී ගැනීමට විකිණීමෙන් ඔබට ලාභ ලබන්න පුළුවන්. ලෞකික සැප සම්පත් ළඟා කර ගැනීමට ඔබ උත්සාහ කරන දවසක්. ඒ වගේම තමයි ආගමික කටයුතු ආදී නිරත වීමේ ප්‍රවණතාවයක් සවස් භාගය වන විට වැඩිවීමක් පෙනෙන්නට තිබෙනවා. අධ්‍යාපනයේ ලබන දූ දරුවන්ගේ තරමක් අලස බවක් නම් පෙනෙන්නට පුළුවන්. ඔබට හැකියාවක් තිබෙනවා නම් අද දවස තුල නෙළුම් මලක් පූජා කර දවසේ වැඩ කටයුතු ආරම්භන්න. ජය වර්ණය වෙන්නේ රතු පැහැය, ජය අංකය වෙන්නේ අංක 9. ධනු ලග්නය. ධනු ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල පොදු ජනයාගේ යහපත උදෙසා කරන ක්‍රියා වලට ඉතාමත්ම යහපත් දිනයක්. ඒ වගේම තමයි හවුල් කටයුතු සඳහා උනන්දුවෙන් කටයුතු කරනවා වගේම වෙහෙස මහන්සි වී කරන ඕනම රාජකාරියකට යොමු වී කටයුතු කරන්නට හැකියාව ලැබෙන දවසක්. පවුලේ සමාජිකයන්ගෙන් සමාජිකයන්ට ඔබගේ කටයුතු වලට බාධා පැමිණෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබ බොහොම ඉවසා දරාගෙන ඔබගේ කටයුතු නිම කිරීමට අද දවස තුල උත්සාහ කරනවා වගේම යමක් ගැන පසුතැවිල්ලෙන් පසුවල දිනයක් වීමට ඉඩකඩ තිබෙන නිසා ඔබගේ කටයුතු සංවිධානය කිරීමේදී තරමක් දුරට දෙවරක් සිතා බලා බොහොම කල්පනාවෙන් යුතුව කටයුතු කරන්න. කෙසේ වෙතත් අද දවස තරමක් අවදානම් සහගත ක්‍රියාවලට හවුල් නොවී සිටීමට ඔබ කල්පනාකාරී වීම වැදගත් වෙනවා. හැකියාවක් තිබෙනවා නම් ගුරු දෙගුරුන් වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම යහපත්. ජය වර්ණය වෙන්නේ රන්වන් පැහැය, ජය අංකය වෙන්නේ අංක 3. මකර ලග්නය.
මකර ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල ආගමික කටයුතු වල නිරත වන උදවියට ඔබගේ උත්සාහයෙන් යහපත් ප්‍රතිඵල උදා කර ගන්න පුළුවන්. ඒ වගේම තමයි සතුරන්ද වැඩිවීමට ඉඩකඩ තිබෙනා වගේම ඔබ යම් යම් පුද්ගලයන් ආශ්‍රය කිරීමේදී වෙනත් අය සමග ඊර්ෂ්‍යාගෙන නොසිතා කටයුතු කිරීම ඉතාමත්ම වැදගත්. ගුප්ත සාශ්‍ර අත්හදා බලන්නන් සඳහා ඒ පිළිබඳ විමසිලිමත් වෙනා වගේම මහලු අය සඳහා උපස්ථාන සේවයේ යෙදීමට අද දිනේදී ඔබට කුසල් රැස් කරගැනීමේ මහා පුණ්‍ය කර්මයක් පෙනෙන්නට තිබෙනවා. නින්දට බාධාවන් ගෙන දෙන්න පුළුවන් වගේම ඔබට අද දවස තුල හැකියාවක් තිබෙනව නම් විෂ්ණු දෙවියන් වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම යහපත්. ජය වර්ණය වෙන්නේ නිල් පැහැය, ජය අංකය වෙන්නේ අංක 8. කුම්භ ලග්නය. කුම්භ ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල ගේ දොර කටයුතු දෙසා විය පැහැදම් වීමට හැකියාව තිබෙනා වගේම ධනය රැස් කිරීමට යම් යම් බාධක ගෙන දෙන්න පුළුවන්. ශරීර සෞඛ්‍ය පිළිබඳව ගැටලු ඇති වෙනා වගේම ඔබගේ දරුවන්ට තරමක් අපලකාරී දිනයක් ලෙස හඳුන්වන්න පුළුවන්. නරක මිතුරන් උදෙසා විය පැහැදම් වීම තුළින් පවුලේ අර්බුද හට ගන්නා වගේම මුත්‍රා රෝග පිළිබඳව සැලකිලිමත් විය යුතුම දිනයක්. රැකියා කටයුතු වලදී තරමක් ප්‍රවේශමින් සහගතව කටයුතු කරනා වගේම අනවශ්‍ය කරදර පැටලීමට හැකියාව තිබෙන නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්න. අද දවස තුල යහපත්ව හා ආගමානුකූලව කටයුතු කිරීම තුරින් ඔබගේ බොහෝ බාධක කිහිපයක් ඉවර කර ගැනීමට නැත්නම් අවසන් කර ගැනීමට හැකියාව තිබෙනවා. දුර ගමනක් නම් ඔබට අද දවස තුල යෙදෙන්න පුළුවන් වගේම හැකියාවක් තිබෙනව නම් විෂ්ණු දෙවියන් වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම සුබයි. ජය වර්ණය වෙන්නේ නිල් පැහැය, ජය අංකය වෙන්නේ අංක 6. මීන ලග්නය. මීන ලග්නයෙන් උපන් ඔබට අද දවස තුල අධ්‍යාත්මික කටයුතු වෙනුවෙන් මනස වෙහෙසවන දිනයක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි හවුල් කටයුතු වලට සුබදායකයි වගේම මිතුරන් සමග වැඩි ආශ්‍රයක් යෙදීමට වැඩි ඉඩකඩක් පවතිනවා. රැකියාවේ කාර්යබහුලත්වය වැඩි වෙන දිනයක් වගේම වෙහෙසකාරී තත්ත්වයන් ඔබට දැනෙන්න පුළුවන්. ඔබගේ කලාත්‍රයට අනතුරුදායක දිනයක් නිසා ඔබ ඒ ගැන ඒ පිළිබඳව සැලකිලිමත්ව දවස පුරාම කටයුතු කිරීම වැදගත්. ඒ වගේම තමයි කුසල් වැඩිවීම සඳහා ඔබගේ සිත යොමු වීමට කටයුතු කිරීම වැදගත්. අද දවස තුල ඔබට ස්නායු ආබාධ සම්බන්ධයෙන් තරමක් සැලකිලිමත් වෙනුන් විශේෂයෙන් මේ පිළිබඳව රෝග තත්ත්වයන් තිබෙනව නම් ඔබ ඒ ගැන දෙවරක් සිතා බලන්නේ නැතුව වෛද්‍යවරයෙකු හමු වීම ඉතාමත්ම වැදගත්. අධ්‍යාපනයේ ලබන දූදරුවන්ගේ මතක ශක්තිය වැඩි කරන දිනයක් ලෙසත් හඳුන්වන්න පුළුවන්. ඔබට හැකියාවක් තිබෙනව නම් ගුරු දෙගුරුන් වැඳ දවසේ වැඩ කටයුතු ආරම්භන්න ඉතාමත්ම යහපත්. ජය වර්ණය වෙන්නේ රන්වන් පැහැය, ජය අංකය වෙන්නේ අංක 3.